විශ්වයේ පරිණාමයකට අවශ්‍යතාවයක් තිබුණා. ආයතන එකින් එකට පරිණාම වෙලා ආයතන 6ක සත්වයා ජීවියා වෙනකම් පරිණාම වුණා. නැවත ඒ පරිණාමය එක දක්වා අඩු වෙන්න පුළුවන්ද කියන එක තමයි ඔබ වහන්සේගේ ප්‍රශ්නේ. එහෙම කවදාකවත් වෙන්න බෑ. S2 අයිමි වෙලා එතන සම හැදිලා කවදාකවත් සිදුරක් තිබුණාද කියලා හොයාගන්න බැරි විදියට ඒක නැති වෙලා කන් දෙක කඩා වැටිලා ඒක වැහිලා ගිහිල්ලා කටේ තොල් දෙක ඇලවිලා ඒක සාමාන්‍ය සම බවටපත් වෙලා නාය සිදුරු වැහිලා මේ හැමදේම නැති වෙලා නිකම්ම නිකම් ගැඩවිලෙක් වාගේ සම විතරක් පවතින විදියට කයක් නිර්මාණය වෙන්න පුළුවන්ද අනාගතේ? මට ඇස් එපා කියලා කියපු නිසා, මට කන් එපා කියපු නිසා, ඕනේ කියපු නිසා අම්බුණා නම් එපා කියපු නිසා නොලැබී එහෙම වෙන්න පුළුවන්ද කියලා බැලුවොත් එහෙම වෙන්න බෑ. එහෙම වෙන්න විශ්වයේ ධර්මතාවයක් නැහැ. බැරි වෙලාවත් ආයතන අඩු වෙලා පළවෙනි ආයතනයට යන්න ඕනේ නම් ඒ ආයතන අවශ්‍ය නැහැ කියන මානසිකත්වය ඥාන වලින් ඇති වෙන්න ඕනේ. එහෙම නැත්නම් ඒ ආයතන නොලැබෙන විදියට කර්ම සකස් කරන්න ඕනේ. අපේ DNA වල තොරතුරු සකස් කරන්න ඕනේ. ඒ ආයතන උප්පත්තියෙම S2 නැහැ. ආයි කවදාකවත් S බද්ධ කරන්න බෑ. ඉපදෙනකොටම කන් දෙක නැහැ. කන හදන්න බෑ. මෙන්න මේ தත්ත්වයටපත් වෙන්න ඕනේ. ඒක කවදාකවත් වෙන්නේ නැහැ. එවැනි මානසිකත්වයක් හදන්න පුළුවන් 3 දෙනෙකුට විතරලු ලෝකේ. මේ ටික මට නැවත ඉපදෙනකොට අවශ්‍ය නැහැ කියන තැනට හදන්න පුළුවන් 3 දෙනෙකුට. එකක් තමයි මහරහතන් වහන්සේ, පසේබුදු බුදු පියාණන් වහන්සේ, ලෞතර තථාගතයන් වහන්සේ සම්බුද්ධ. එහි ඒ අයට ආයතන වල අවශ්‍යතාවය නැහැ. අනිත් හැමෝටම කෙලස් තියෙනවා. ඒ අයට ආයතන නැතුව ජීවත් වෙන්න බෑ. ජීවත් වෙන්න බෑ. අපි ඒ ආයතන පරිභෝජනය කරන ප්‍රතිශතය වැඩි. ඒ ආයතන නැතුවම ඉන්න බෑ වගේ. වර්තමාන තාක්ෂණ ලෝකේ මිනිසුන්ට කන්න කෑම නැතුව ඉන්න පුළුවන්ලු. අඳින්න හරියට ඇඳුමකුත් නැල්ලු. ඒත් ඉන්න පුළුවන්ලු. ෆෝන් එකකින් නැතුව ඉන්න බෑ. පොළොව මැටි ගාලා බිත්ති මැට්ටෙන් අදලා තින්නේ වේයෝ බැඳලා කැඩිලා වාලේ පොල්ලතු 25 කොලක විතර තෙමෙනවා. ඒත් ඒ ගෙදර කුලී වැඩ කරන කට්ටිය ටච් ෆෝන් එකක් තමයි පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ කන්න තියෙන සල්ලි, ජීවත් වෙන්න තියෙන සල්ලි ඔක්කොම වියදම් කරලා ප්ලාස්ටික් කෑල්ල අරන්. වාලේ හදා ගන්න පුළුවන්. ප්ලාස්ටික් කෑල්ල අරන්. අනේ පව් මේ මිනිස්සුන්ට ඉන්න තැනක් නැහැ, අඳින්න තැනක් නැහැ. රාසිගතව පුද්ගලිකව ගිහිල්ලා අඳින්න එහෙම තැනක් නැහැ, ප්‍රයිවසි එකක් නැහැ. එක ඕල් එකයි එක කුස්සියයි. මේ විදිහට තමයි ජීවත් වෙන්නේ. පව් මේ මිනිසුන්ට මොනාර උදව් කරන්න කියලා ඇතුළට ගියාම අඟල් 21 ෆ්ලැට් ස්ක්‍රීන් ටීවී එකක් එල්ලලා, කම්බි දාලා එල්ලලා. මොනවද කන්නේ, මොනවද අඳින්නේ, දරුවන්ට මොකද්ද අධ්‍යාපනයක් වශයෙන් දෙන්නේ? අපේ වර්තමාන ජීවිතය කොහොමද දුක අඩු කරගන්නේ කියන එක මොකවත් කල්පනා කරන්නේ ණය වෙලා පොලියට හරි සල්ලි අරගෙන ටීවී එක ගෙනල්ලා එල්ලලා. මේවා ලෝකේ දුප්පත් මිනිස්සුන්ගේ විස්තර කියනව නෙමෙයි. ඒ කියන්නේ ඈ පිනවන්න ඕනේ. වෙන මොකවත් නෙමෙයි මේ. ටීවී එකේ ප්‍රශ්න නෙමෙයි. ඒ මිනිසුන්ට හෙන ගැව්වත් කමන්නේ ඈ පිනවන්න ඕනේ.
අර මිනිසුන්ට ගම් වතුරට මුළු ගේ පිටිම ගියත් කමන්නේ ගම් වතුර යන්න ඕනේ කතා කර කර. ෆෝන් එක තියෙන කන පිනවන්න ඕනේ. අම්බෙන පඩියම කඩචෝරු කාලා. අම්බෙන පඩියම කඩචෝරු කාලා. කඩවල් ගානේ ඇවිද කනවා. අවස ආයාම මාර වෙනකොට මේකප් සෙට් එක ගන්නවා. මොකද මේ ඇවිදින්න යන්න. කකා ඇවිදිනවා. දිව පිනවනවා. බ්‍රහ්මචර්යාව කියලා මතක නැහැ ගොඩාක් අයට. අද වර්තමානයේ තාක්ෂණ යුගයේ අවුරුදු 16 17 පෙන්නන පස්සේ පතිවත කියලා එකක් තියෙනවා, බ්‍රහ්මචර්යාව එකක් තියෙනවා. ඒ සීලය ආරක්ෂා කරනකම් කය ඇසිරීම රටාව ගොඩාක් ගැඹීරයි. ඒ සීලය නිසා ශක්තිය වැඩි, කල්පනාව වැඩි, සීය වැඩි, ගෞරවය වැඩි, ලැජ්ජ බය වැඩි. ඒ නිසා ඕනම දෙයක් මට කරන්න පුළුවන් කියලා පෙළඹෙන්නේ නැහැ. කරුවලට බයයි, සමාජයට බයයි, ආරක්ෂාව අඩු තැන් වලට යන්නේ නැහැ, ගියත් ඉන්නේ නැහැ. මේ ටික ඔක්කොම නැති වෙනවා කියලා දන්නේ නැද්ද? දන්නවා. කය පිනවනවා. ආයි කියලා ජීවත් වෙනවා, බායි කියලා පිටත් වෙනවා. තමන්ගේ සාකරිය තෝරගන්න කාලයක් ඇත්තක ජීවත් වෙලා බලනවා. එයාස ගැලපෙනවද කියලා. සාම්පල් කාලා බලනවා. ඇයි ඒ? කය පිනවනවා. හැමතැනම විකෘති නටුම් පෙන්නන සංදර්ශන ශාලා. ඔබ වහන්සේලාගේ වචන වලින් කියනවා නම් සිනමා ශාලා. සල්ලි දුන්නාම ඒගොල්ලෝ ඉතින් ඕන විදිහට රඟපානවා. චරිතය දුන්නාම රඟපානවා. නටනවා, උඩ පයින්නවා. කවුද ඒගොල්ලෝ? නළු නිලියෝ කියලා ඔයගොල්ලෝ කියන, තපස්වරු කියන අයිකුණ්ඨකයෝ කියලා. කූතාණ්ඩියෝ කියලා තමයි කියන්නේ. ප්‍රසිද්ධ නළුවා. එක චිත්‍රපටියක් රඟපාන්න යට කෝටියක් විතර පඩියම් වෙනවා. හෙලිකොප්ටරෙන් එන්නේ රඟපාන්න. ඒ තාපසයා කියන කූතාණ්ඩියෙක් නේද? නටලා කරලා උඩ පැනලා මිනිස්සු සතුටු කරන කූතාණ්ඩිය. ඒ කාලෙත් ඉඳලා තියෙනවා. එන්ටර්ටේනර්ලා කියලා කියන්නේ ඒ කට්ටියට ඒ කාලේ. ටින් එකක් අරන් ඒකට ලී එකෙන් ගාගෙන නටනවා. ඒ කාලේ ලොකුට සංගීත භාණ්ඩ නැහැ. වීඩියෝ කැමරා නැහැ. හැමෝටම පේන විදියට ගලක් උඩ හරි මොනාරි පොඩි උස තැනකට නැගලා ටින් එකක් අතට අරගෙන ලී කෑල්ලක් අතට අරගෙන ඒකට ගගා නටනවා. එක එක ඒවා කිය නටනවා. ඉතින් මිනිස්සු ඒවා ආගෙන ඒක බලන් ඉන්නවා. ඒ කාලෙටපු නළුවෝ. ඒගොල්ලන්ටත් එහෙම තමයි කිය කූතාණ්ඩියෝ කියලා. මිනිස්සු සතුටු කරනක එයාගේ රස්සාව. නටලා සතුටු කරනවා. ඒක පොඩ ඇඩ්වාන්ස් වෙලා හෙලිකොප්ටර් වලින් පයින්නවා, බිල්ඩින් කඩනවා, වෙඩි තියා ගන්නවා, සින්දු කියලා නටනවා. ග්‍රාමීය චිත්‍රපටයක් සින්දුවේ නටන්නේ එංගලන්තේ. ඒ කොටස ගන්න එංගලන්තෙට ගිහලා එච්චර වීදම් කළා. කූතාණ්ඩියෝ ඇඩ්වාන්ස් වෙලා. අයිකුණ්ඨකයෝ ඇඩ්වාන්ස් වෙලා. ඉතින් ඒව කට අරන් බලනවා ලැජ්ජ නැතුව කියලා. මොකද්ද මේ? ඈ පිනවනවා. ඈ පිනවනවා. සිත පිනවනවා. මනසේ තියෙන විඩාව තුනී කරනවා. කූතාණ්ඩියෝ දිහා බලාගෙන. ඉතින් මේ විදියට ඇස කන දිව නාසය සමසිත උදේ ඉඳලා රෑ වෙනකම් පිනවන එක නම් කරන්නේ සත්වයා. මේක අවශ්‍ය නැහැ කියලා කියයිද? අර නටන ගෑනු මිනිස්සයා බාගෙට ඇඳගෙන නටනවා. එයාට ලැජ්ජාවක් නැහැ. අපිට ලැජ්ජාවක් තියෙනවනේ. අපිත් ලැජ්ජ නැති කමට කට අරන් බලන් ඉන්නවා. හරියට පේන්නේ නැහැ. මොකද කරන්නේ? කාමන්නේ නැහැ. බාගෙට හරි පේනවනේ. බාගෙට පේන එකත් ලොකු දෙයක්. කෙලෙස් අඩුවෙන් නිපදෙයිනේ. නෑ. හොඳ කණ්ණාඩි දෙකක් දාලා පැහැදිලිව බලනවා. මොකද තියෙන ඕමනාව? කෙලෙස් ඉපදෙනවා නම් ඉපදෙන්න ඕනේ. තෙල් තාච්චියේ තැම්බෙන තරමට. අඩුවෙන් බෑ. හොඳට ඉපදෙන්න ඕනේ කෙලෙස්. අවදි වෙන්න ඕනේ. ඒ තරම් ඇස කන දිව නාසය සමසිත පිනවන්න පෘථග්ජනයා දුර්වල වෙලා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඇස් ඇත්තේ නමුත් අන්ධයෙකු මෙන්ද. කන් ඇත්තේ නමුත් බීරෙකු මෙන්ද. කට ඇත්තේ නමුත් ගොළුෙකු මෙන්ද.
කය ඇත්තේ නමුත් අංග විකලයෙකු මෙන්ද ජීවත් වෙන්න කියලා. ඒ කියන්නේ ඈ පාවිච්චි කරන්න එපා. කන පාවිච්චි කරන්න එපා. භාවිතයෙන් තොරව ජීවත් වෙන්න පුළුවන් විදියට ඒ ආයතනයේ අවශ්‍යතාවය අඩු කරන්න. ඒකට කියන්නේ don't use නෙමෙයි useless කරන්න. වචනේ හරියට තේරුම් ගන්න ඕනේ. භාවිතා කරන්න එපා කියන එක නෙමෙයි කියන්නේ. අවශ්‍යතාවය නැති කරන්න. භාවිතාවෙන් තොර කරන්න. තිබුණාට වැඩක් නැහැ. ඔය කුණු කොට වලාලා වැඩක් නැහැ. නිකන් දුකක් අට ගන්නවා. ආන්නේ. නිකන් නාම රූප බලලා සිත කලම්බන්නේ ඇයි? ඇස් දෙක වාගෙන සමාධිසෝයෙන් ඉන්නවා. බලන්නේ. එක එක ඒවා කතා කරලා නිකන් ප්‍රශ්න ඕනේ. අවශ්‍ය දේ කතා කරලා කට පියාගෙන ඉන්නවා. තියෙනවා පාවිච්චි කරන්නේ. භාවිතෙන් තොර වෙලා අවශ්‍යතාවය නැති වෙලා මේක පුරුදු කරනකොට සෝවාන් වෙලා සකෘදාගාමි වෙලා අනාගාමි වෙලා රාහත් වෙනවා. ඒ උත්තමයාට ඒ ආයතන අවශ්‍ය නැහැ. ප්‍රශ්නේ තියෙන්නේ නැවත ඉපදෙන්නේ නැහැ. ආයතනත් නැහැ, සත්‍යයක් නැහැ. ආයතනය පරිණාම වෙනකොටම ඒක පරිණාම වෙලා තියෙන්නේ ආපස්සට යන්න බැරි විදියට. ඒ දත්ත ගබඩා වෙලා තියෙනවා DNA වල හැම දත්තයකටම මොනවාරි ආයතනයක් සම්බන්ධයි. ඇයි ආයතන මුල් කරගෙන තමයි සියලුම සංඥා සංස්කාර නිර්මාණය වෙලා තියෙන්නේ. ලේඛනගත වෙලා තියෙන්නේ. ලේඛනගත වුණා කියන්නේ DNA ගත වෙලා තියෙන්නේ. කොතනින් ගත්තත් මොනවාරි ආයතන සම්බන්ධ වෙලා. කොතනින් හරි සම්බන්ධ වෙලා. සලායතන නැතුව කුසල් කරන්න පුළුවන් ක්‍රමයක් කියන්නකෝ. ඇස කන දිව නාසය සමසිත ෂට් ඩවුන් කරා. කුසලයක් කරන්නකෝ. බෑ නේද? අර අකුසලයක් කරන්නකෝ. ආනන්තරිය පාප කර්මයක් කරන්නකෝ. ඒත් බෑ. ඒ කියන්නේ අපායට යන්නත් බෑ, දිව්‍ය ලෝකෙ යන්නත් බෑ. ඉපදෙන්නත් බෑ, ඉපදීම නතර කරන්නත් බෑ. එහෙනම් මාගේ සියලුම තැම්පතු සියලුම කර්ම සලායතන වල නිර්මාණ නෙමෙයිද? දැන් ඒවා ක්‍රියාත්මක වෙනකොට පරිසම් දෙන්න සලායතන ඕනේ නේ. කොහොමද නතර කරන්නේ? එහෙම නතර කරනවා නම් කන් දෙක අයින් කරනවා නම් ශබ්දේ නිසා අටගත් සියලුම සංස්කාර නිරෝධයට පත් කළා තියෙන්න ඕනේ. එතකොට මට ඉල්ලීමක් කරන්න පුළුවන් මට කන අවශ්‍ය නැහැ කියලා. විශ්වයේ බලන ඇත්ත තමයි කන අරන් මේ මනසට වැඩකුත් නැහැනේ. කන සම්බන්ධ තොරතුරු මොකවත් නැහැ. සංඥා සංස්කාර නැහැ. ඊළඟ භවයේ ඉපදෙනකොටම සාමාන්‍ය සම වගේ තියෙන කන් දෙක නැහැ. ඇයෙන්නේ නැහැ. එම ආපස්සට යන්න පුළුවන් හැකියාවක් අපේ ආයතන වලට නැහැ. හේතුව ඒ ආයතන නිර්මාණය වෙලා තියෙන්නෙම ඒ කියන තොරතුරු වලින් තමයි. තියෙන තොරතුරුත් ඒ ආයතන වලින්ම නිර්මාණය වෙලා තැම්පත් වෙච්ච ඒවාම තමයි. උදේ ඉඳලා රැ වෙනකම් කර්ම ක්‍රියාත්මක වෙනවා කුසල අකුසල් ඒ ඔක්කොම ක්‍රියාත්මක වෙන්නේ ආයතන අය අරඹයා තමයි. සියලුම දුක සැප ක්‍රියාත්මක වෙන්නේ ඒ ආයතන මුල් කරගෙන තමයි. නතර කරන්න බෑ. නතර කරන්න ක්‍රමයක් නැහැ. හේතු සකස් කරන්න බෑ. ආයතන අය තියෙද්දිම ඒ ආයතන වල ක්‍රියාකාරීත්වය තේරුම් අරගෙන ඒ ආයතන වල ක්‍රියාව නිරෝධ කරලා නිදහස් වෙන්න විතරයි පුළුවන්. ආපස්සට යන්න බෑ. ආපස්සට ගිය කෙනෙක් අපි දැකලා නැහැ. එහෙම යන්න බෑ. පරිණාමයෙන් යම් කිසි දෙයක් නිර්මාණය වෙනවා නම් තව පියවරක් උඩට යනවා නම් ආපස්සට යන්න බෑ. විශ්වයත් පරිණාම වෙලා තියෙනවා. පෘථිවියත් පරිණාම වෙලා තියෙනවා. විශ්ව පරිණාමයේ පස්සේ කතා කරමු. අපි ඉන්න අපේ ගේ ගැන කතා කරමුකෝ. අපේ ගෙට මොනවද උනේ කියලා. එදා තිබිච්ච ගල් යුගය අද තියෙනවද?
එදා තිබිච්ච ගොවි යුගය පාර යන හැමෝටම මාමා නැන්දා කියලා කතා කරනවා, කොල්ලෝ කියලා කතා කරනවා, පුතේ කියලා කතා කරනවා. ඕනම වැඩිහිටියෙක් ඕනම පොඩි කෙනෙකුට තරවටු කරනවා, ආවාද කරනවා. බොහොම කීකරුව නියතමානී වේ ටික අහගෙන යනවා. කමත එකට වැඩ කරනවා, එකට බත් කනවා. හැම දෙයකම මුළු ගමම එකතු වෙනවා. සමගිය සාමය එකමුතුකම ශක්තිමත්ව තිබුණා. ඒ ගොවි යුගයේ තියනවද? නැහැ. කර්මාන්ත කියලා ගොඩාක් නිෂ්පාදනය කළා. ගොවි යුගයේ අවශ්‍යතාවයක් තිබුණ නැහැ ලොකුවට. කර්මාන්ත යුගයේ රෙදි ලොරි ගණන් මැව්වනේ. බඩු මුට්ටු ලොරි ගණන් හැදුවනේ. අවශ්‍යතාවය සම්පූර්ණ වුණාද? සෑයීමටපත් වුණා නෑනේ. පිට රටින් නැව් පිටින් ගෙන්නන්න තරම් වැඩි වුණා මිසක් අඩු වුණේ නෑනේ. එහෙනම් කර්මාන්ත යුගයේ මිනිසුන්ගේ අවශ්‍යතා නිෂ්පාදනය කරන්න ගිහිල්ලා අවශ්‍යතාවයේ සෑයීමටපත් වෙලා සැනසিলা ප්‍රශ්න විසඳුන්නේ නෑ. තණ්හාව වැඩි වෙලා, මසුරුකම වැඩි වෙලා, ඕනුවටත් වඩා ප්‍රශ්න වැඩි වෙලා. නැව් පිටින් ගෙනල්ලා බහලත් ප්‍රශ්න විසඳිලා නෑ. 1930 ගණන් වල ඉඳලාම වාහන ගේනවා රටට. අදටත් ගේනවා. එක්කෙනෙකුට වාහන 5ක් විතර තියෙනවලු සංගණනය ගත්තාම. එච්චර ගෙනල්ලත් සෑයීමටපත් වෙලා නෑ. තව ගේනවා. මුළු රටම කුසිකර්මයක්ලු. හැම තැනම කෑමලු. නැව් පිටින් ආල් බානවා. ඒත් කෑම අවශ්‍ය නැහැ, අතිරික්තයක් තියෙනවා, ඕනට වඩා තියෙනවා කියලා විසඳිලා නැහැ. තව බානවා. කෙරවලක් නැහැ. තාක්ෂණ යුගයට ආවා. එදා මිනිස්සු ටෙලිග්‍රෑම් එකක් ගැව්වා, ලියුමක් ලියලා දාලා උත්තර එනකම් බලන් ඉන්නවා. ගෙදර කිරියත්තට අමාරුයි නම් මාසෙකට කලින් ලියුම දානවා. කිරියත්ත ගොඩාක් අමාරුවෙන් ඉන්නේ, කොයි වෙලේ හරි නැති වෙන්න පුළුවන්. එඳ කල්ලාතු එන්න කියලා. මැරෙන්න කලින් එනවා මිනිස්සු මල ගෙදරට. මැරෙනකන් ඉඳලා මැරුණාට පස්සේ ආදානය කරලා දාහන දීලා පිටත් වෙනවා. එක කෝල් එකකින් පණිවිඩ දෙන්න පුළුවන්. රෝද 4 තියෙන නැග්ග ගමන් විනාඩි 15 20න් පැයෙන් එන්න පුළුවන්. එච්චර තාක්ෂණේ තියෙනවා. 7ට බන අතමාර 8 9 මාර වෙනකොට මිනිස් වෙනවා. තාක්ෂණේ නැති කාලේ ටෙලිග්‍රෑම් එකේ මිනිස්සු වෙලාවට ආවලු. කරත්ත වලින් වෙලාවට ආවලු. මාර මේ මනුස්සයට ෆ්ලයිට් එකකින් එන්නත් බැරිලු. හෙලිකොප්ටරෙන් එන්නත් බැරිලු. පැයට කිලෝමීටර් 200ක් යන්න පුළුවන්ලු. එච්චර වාහන තිබිලත් බනට 7ට 6:45 වෙනකොට ඇවිල්ලා පාම් පත්තු කරලා මල් තියලා සංඝයාගේ පාදෝණය කරන්න මේ මනුස්සයට කලින් එන්න බැරිලු. ඒ කියන්නේ ප්‍රශ්න විසඳිලා නැහැ. තිබිච්ච ටිකත් පිරිහිලා. විශ්වගම්මාන යුගය කියලා එකක් ඇදුවා. අන්තර්ජාල යුගය. මුළු විශ්වයම එක ගමක් විදිහට හදන එක. රටවල් සේරම එකම ගමක් විදිහට එකතු කරන ක්‍රමය. අඩුපාඩු හදාගත්තද නැහැ. එතනින් පස්සේ තමයි මිනිස්සු විලි අරගෙන බාගෙට අඳින්න පටන් ගත්තේ. ඒ දවස්වලත් වැද්දෝ හිටියා. කවදාක්වත් වැද්දෝ මස් එල්ලගෙන පාර ගියේ නැහැ. දැන් මරලා හෙල්ලලා තියෙන ඌරංගේ ගහත, අරක් ගහත, මස් වෙන බාබිකියුලු. හැමතැනම කාමර පාසුකම්, හැමතැනම අනාචාරය ඇසිරෙන්න අවස්ථා, හැමතැනම තැබෑරුම්, ප්‍රවෘත්ති කියලා විකෘතියක් හදාගෙන තියෙනවනේ ලෝකේ. ඕපදූප හොයලා මිනිස්සු කලබල වෙන, කම්පා වෙන තොරතුරු ටික විතරක් ගොනු කරලා මිනිසුන්ට දානවා. ප්‍රෙෂර් වැඩි වෙලා ලේනාර පුපුරලා මැරිච්චදෙන් කියලා. රටක මාධ්‍යයක් ඇති වෙන්නේ කවදද? දැනගන්න ඒ රට එදායින් පස්සේ ඉවරයි කියලා. මාධ්‍ය කියන්නේ මොකද්ද? අනුන්ගේ දුර්වලකම් විකුණගෙන කන මිනිස්සු.
රටේ තියෙන අපරාධ ටික වෙන්දේසි කරලා ලන්සු තියලා ජීවත් වෙන මිනිස්සු අපරාධකාරයෝ මාධ්‍යවේදිකයෝ කියන අපරාධකාරයෝ කවදාකවත් හොඳ දේවල් කියන්නේ නැහැ නේ. රුවන්වැලි සෑය ළඟ මෙච්චර සිල් ගන්නවා. ඒක කවදාද කිව්වද? ගමේ චණ්ඩියෙක් හිටියා නම් චණ්ඩාලයෙක් හිටියා නම් වරද්දක් කරා නම් ඒක ප්‍රසිද්ධ කරනවා. 40ක් විතර ඉන්නවා සිල් ගන්නවා කුරා කුඹයකට තින්සා කරන්න. ඒක කවදාද ප්‍රසිද්ධ කළාද? ගමේ මිනිස්සු එකතු වෙලා ශ්‍රම දානයක් කරලා ගමේ පන්සල පිරිසිදු කරලා ඒක කියන්නේ කවුරු හරි එක මිනිහෙක් පොත ගලවන් ගියා නම් ඒක මුළු ලෝකෙටම කියනවා. BBC වලත් යනවා. ඒ කියන්නේ නරක දේවල් ප්‍රසිද්ධ කරලා මිනිස්සු කුපිත කරන, කෝප කරන රට කලඹන වැඩේ තමයි කරන්නේ. රටේ ඡන්දයක් තියෙනවා. ඉතින් හොඳයි ඡන්දයක් තියෙන එක. කැමැත්ත කාටද දෙන්න පුළුවන් දෙන්න. ඒක දෙන්න පුළුවන් තත්ත්වයේ තියෙනවද? නැහැ. දිනන්න ඕනේ කවුද කියන එක තීරණය කරන්නේ මාධ්‍යවේදිකයනේ. ඒගොල්ලෝ හිතුවත් මේ කට්ටිය දිනන්න ඕනේ කියලා. මේගොල්ලන්ගේ වැරදි ටික ඔක්කොම හංගලා හොඳ ටික විකාශනය කරනවා. අර කට්ටියගේ හොඳ තියෙනවලු ලක්ෂයක් ඔක්කොම යට ගාලා වැරදි ටික ඔක්කොම එළියට දානවලු. පොඩි වරදක් තිබුණොත් මේගොල්ලොම ෆේක් account හදලා ඒවා සමාජ මාධ්‍යවල දහලා ගොඩාක් සබ්ස්ක්‍රයිබර්ලා ඉන්න තැන් වලට දාලා මේගොල්ලොම කමෙන්ට්ස් දාලා views දාලා අර මිනිසුන්ට මඩ ගහලා යන්න බැරි එන්න බැරි ඉන්න බැරි තත්ත්වය ඇති කරලා අර පක්ෂය එලවලම දානවා. මේ ඕන නැති පක්ෂයක් මේගොල්ලන්ට අවශ්‍යයි. මේගොල්ලෝ ආවොත් තමයි channel ටික නඩත්තු කරන්න පුළුවන්. විශේෂ වරප්‍රසාද ගන්න පුළුවන්. මේ කට්ටිය ආණ්ඩුවටපත් කරනවා. ඉතින් කොහොමද මාධ්‍යයක් රටට යහපතක් වෙන්නේ? මාධ්‍ය නිසා තමයි මෙච්චර පිරිහිලා තියෙන්නේ. වරදක් වුණාම මොකද්ද උනේ? ඇයි උනේ? කවුද කළේ කියලා හොයලා බලන්න ඒක විකාශනය කරලා දානවා. ඒ මිනිස්සයා ඇත්තටම වැරදි කළේ නැහැ කිව්වත් රෙදි යනගෙන පාරේ යන්න බෑ. රෙදි යනගෙන පාරේ යන්න බෑ. මේක තමයි ඇත්ත තත්ත්වය. මිනිස්සු මේ ආයතන වැරදි ලෙස පරිභෝජනය කරන්න පුරුදු වුණා මිසක් නිවැරදි පරිභෝජනය ගැන කවදාකවත් ඔයලා බැලුවේ නැහැ. ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා එකක් තියෙනවා. අනුන්ගේ ඕපදූප හොයන්න හොඳ නැහැ, විවේචනය කරන්න හොඳ නැහැ, අනුන්ට මඩ ගහන්න හොඳ නැහැ, අනුන්ගේ ආත්ම ගරුත්වය කෙලසන්න හොඳ නැහැ, වැරදි දේවල් බලන්න හොඳ නැහැ, වැරදි දේවල් අහන්න හොඳ නැහැ. කවදාද අපි එම හිතුවද? නෑනේ. කල්පනා කළේ නෑනේ. දැන් අපිට මේ පිරිච්ච යුගයේ සමාජ මාධ්‍ය ටික අයින් කරලා අන්තර්ජාල අයින් කරලා දුරකථන අයින් කරලා තාක්ෂණ ඔක්කොම අයින් කරලා ගොවි යුගයට යමු. නවීනකරණේ වාහන ඔක්කොම දිරන්න හැරලා කරත්ත වලින් යමු. බත්තු යාගෙන ගෙදර කමු. කැම ලෑස්ති කියන බෝඩ් ඔක්කොම ගලවලා කාමර පාසුකම් තියෙන බෝඩ් ඔක්කොම ගලවලා තම තමන්ගේ ගෙවල් වල කාලා බීලා සුවසේ සතුටින් ජීවත් වෙමු. අපි අපේ ගෙවල් වලට දොරවල් වලට ගමට සීමා වෙමු කියලා ප්‍රතිපත්තියක් ඇදුවොත් අදපු කෙනාට ඉස්ලාම් මුල තියෙනවා. ඇයි ඒ තරම් පිරීලා කාන්තාව කලිසමක් ඇඳොත් දඩේ ලක්ෂයයි. නීතිය දාලා බලන්න කාණ්ඩුවට උදේ පෙරලිලා. තැබෑරුම සතියක් වහන්දක බලමු. ආණ්ඩුව හිටපු කට්ටිය නෑ ඔක්කොම පිටුවල් වෙලා. ඒ තරම් වෙරි බොන්න ඕනේ. අසංවර ඉන්න ඕනේ. සංවරකමක් නැතුව කකා බෙබී ඉන්න ඕනේ. මේ විදියට තමයි දිව පාවිච්චි කරලා තින්නේ, ඈ පාවිච්චි කරලා තින්නේ, කන පාවිච්චි කරලා තින්නේ, කය පාවිච්චි කරලා තින්නේ. මේවා පාවිච්චි කරන්න නැතුව ඉන්න කියලා කිව්වොත් කවුද ඉන්නේ? යකෙක්වත් ඉන්නේ නැහැ. පෘථුවියේ යක්කු ඉන්නවනේ යක්කු කැමතිත් නෑ. යක්කුත් කැමති චිත්‍රපටියක් බලලා සින්දුවක් කාලා ඩෝල ගාලා පොඩි චූන් එකක් අරගෙන ඉන්න යකා කැමතියි. යකාවත් උරු කරලා ඒ ක්‍රමයට. යක්කු සෝම් පිටිවල නිදාසේ උදකලා හිටපු කට්ටියට ඇන්ඩ්‍රොයිඩ් ෆෝන් දීලා. දැන් යකාත් ගේම් ගහනවා. යකා බිසි වෙලා. ඇයි අර ගෙදරට ගිහලා අර කට්ටියට බය කළේ නැතේ නෑ ඊයේ ගේම් ගාලා කිය රෑ වුණා ඉඳන් පොඩක් නිින්ද ගියා කියලා. මාරද යකාටත් දැන් බිසි. යකාට වෙලා නැහැ යකාගේ රාජකාරී කරන්න.
පෙරේතෙකුට කතා කළා කිරියත්ත නේද? ඇයි අර කට්ටියට නිතරම ගිහලා කුස්සියට ගිහලා එක එක බලම් පෙරලා බය කළේ මේ දවස්වල යන්නේ නැද්ද? නෑ මේ දවස්වල බාබිකියු කන්න යනවා. සීසන්ද? හොඳයි. මාර වැඩේ. පෙරේත ලෝකෙත් පිරීලා, භූත ලෝකෙත් පිරීලා, යක්කුත් පිරීලා. Android ෆෝන් නැති යකෙක් පෙන්නන්න කියලා කිව්වම යක්කු නෑ. යක්කු කියලා කිව්වේ කකුල් දෙකේ මිනිසුන්ට. Android ෆෝන් නැති යකෙක් නෑ. ඔක්කොම අරගෙන. යක්කු කාර්ය බහුල වෙලා. දරුවා එක්ක කතා කරන්න වෙලා නෑ. බිරිඳ එක්ක වචන ස්වල්පයක් වාඩි වෙලා කතා කරපු දවසක් මතක නෑ. හරියට කෑම ප්ලේට් එක බලලා කෑම කාපු දවසක් නෑ. ඇයි එක්කෝ කනේ එහෙම නැත්තම් ඇසේ බල තමයි කන්නේ. මොනවද තියෙන්නේ කියලාවත් දන්නේ නැහැ. කුරුමිනියා හිටියත් කුරුමිනියක් කනවා. දැන් කොහමද ආයතන නැතුව ජීවත් වෙන්නේ? ජීවත් වෙන්න පුළුවන්ද? ජීවත් වෙන්න පුළුවන් තත්ත්වයක සත්වයා ඉන්නවද? තාපසවරු විතරයි බේරුනේ. තාක්ෂණයක් නැහැ. උදේ ඉඳලා රැ වෙනකම් විලි වාගත්ත ගමන් කය කාටවත් පෙන්වන්නේ ලැජ්ජයි. හරිම ලැජ්ජයි. කය පෙන්නනකොට පෘථජන ලෝකෙ මිනිස්සුන්ට සතුටුයි. එහෙනම් පොඩ ඇඳුම් වල ධාරිතාව අඩු කරනවා. අනාගතේ ලේන්සුවක් විතරක් වාගෙන යයිද කියලා කියන්නත් බෑ. ඒ තත්තර මේක හඩු වේගන යන්නේ. යාර 6ක් ඕනෙලුනේ කාන්තාවකට. දැන් යාර වාගෙන අඳින්නේ. කාල වෙලා ඊට පස්සේ ඕකත් කරදර කරලා ගල විසි කරලා යනවා. සමහර රටවල් වල එම යනවා මිනිස්සු. ඔය යනවා. සත්තු වාගේ. තාපස විතරයි බේරුනේ. දැස් වසාගෙන, කන් වසාගෙන, ගුණ ධර්ම සීකරගෙන, ආධ්‍යාත්මික දේවල් මෙනෙහි කරගෙන, බොහොම පිරිසිදුව විශ්ව පුත්‍රයෙක් විදියට, විශ්ව ධර්මතාවයක් විදියට ජීවත් වෙනවා. පෘථජනය මොනවද කළේ? තපස්වරු තපස් රකින්නකොට මේගොල්ලෝ අනාචාරය ඇසුරුණා. තපස්වරු සක්මන් කරනකොට මේගොල්ලෝ තැබෑරුම් වලට ඇවිද්දා. තපස්වරු පිණ්ඩපාතේ කරගෙන එක වේලක් සංවරව වළඳනකොට මේගොල්ලෝ බාබිකියු කකා හිටියා. පෘථජන ලෝකයේ මිනිස්සු මේ විදියට විනාශයට වැඩ කළා. ඉතින් මූද කැළඹෙන්නේ නැද්ද? මහ පොළොව කම්පා වෙලා භූමි කම්පා වෙන්නේ නැද්ද? නිකන් තියෙන වායුව කැරකිලා සුලිසුලඟ බවට පත් වෙන්නේ නැද්ද? මේ තියෙන ගස් කොළන් වලට මේ තරංග වල බලපෑම නිසා ආහාර ඇංගෙන්නේ නැද්ද? එදා අක්කරයට බුසල් 160ක් 180ක් ගත්තා. අද 80ක් ගන්නෙත් බොහොම අමාරුයි. ආහාර ඇංගිලා, පළතුරු ඇංගිලා, කෑම ඇංගිලා. නියඟ ඇති වෙන්නේ නැද්ද? ආහාර අරුබුද ඇති වෙන්නේ නැද්ද? පාරාදීසයක් වගේ තිබිච්ච මහ පොළොවනේ මීට අවුරුදු 5000කට විතර කලින් ගොවියෝගේ පාරාදීසයක් මේක. ගිහිල්ලා බලන්න සිත දියුණු කරලා ඒ කාලේ තිබිච්ච සුන්දරත්වය. ආදරෙන් කතා කරලා බත් කවපු යුගයක්, පින්බත් දීපු යුගයක්, පිනට වතුර දීපු යුගයක්. වැටිලා හිටියොත් මිනිස්සෙක් අරගෙන ගිහිල්ලා උපස්ථාන කරලා සනීප කරලා යනකොට කණ්ඩ බතුත් ඔතලා දෙලා යවනවා. ඒ තරම් සත්ව කරුණාව මෛත්‍රිය පිරිච්ච යුගයක්. කරදරයක්, කිරියරයක්, අපචාරයක් කළයි කියලා කවදාක්වත් ආහන්න තිය එම දේවල් තියනවා කියලාවත් නොදන්න යුගයක්. දෙමව්පියන්ට දරුවෝ දනගාලා වැඳපු යුගයක්. ගුරුවරයා දැක්කාම අත් දෙක බැඳගෙන බිම් බලාගෙන ඉඳගෙන හිටපු යුගයක්. මේ தත්ත්වයටපත් කළා. ඉතින් ධාර්මික යුගයේ මිනිසුන්ට විශ්වය සිව්පසේ දුන්නා. ඉන්න තැන දුන්නා. බොණ්ඩ වතුර ටික දුන්නා. ස්වභාවිකයි. හැම තැනම වැල වැව් ඇලදොල ගංගා උතුරනවා. හැම තැනම කෑම. හැමදේම පිරිපුන්. මහ පොළොව ලස්සනට තිබුණා.
සුවසේ වාසය කළා, එක පවුලක් විදිහට වාසය කළා මිනිස්සුયો. කාලයක් යනකොට ප්‍රජාව ටික ටික බෝ වෙනවනේ. බෝ වෙන්න මිනිස්සු වෙන වෙනම ගෙවල් අදාගෙන පදිංචි වෙන්න අවශ්‍යතාවයන් වැඩි වුණා. අර එකට කාලා බීලා අඩුපාඩුවක් නැතුව හිටපු මිනිස්සුන්ට අරයට වඩා හොඳට ඉන්න ඕනේ, මෙයාට වඩා ලස්සනට ඉන්න ඕනේ, ඒගොල්ලන්ට වඩා වත්කම් තියෙන්න ඕනේ, මීට වඩා ලොකු ගෙවල් හදන්න ඕනේ කියලා ඔළුවට අදහස් ඇවිල්ලා තරංගෙට ලොකු ගෙවල් හදන්න ගත්තා. තරංගෙට පෝසත් වෙන්න පටන් ගත්තා. තරංගෙට ජීවත් වෙන්න පටන් ගත්තා. තවත් මිනිස්සු ඉපදෙනවනේ, තවත් වැඩි වෙනවනේ ප්‍රජාව. ඊට පස්සේ කණ්ඩායම් ඇදුනා, කල්ලි ඇදුනා, ගොවිගම වුණා, පදුව වුණා, රොඩිය වුණා. ඔය විදිහට වෙන වෙනම ಜಾති ඇදුනා, කුල හැදුනා, ભેද වෙන්න පටන් ගත්තා. පස්සේ කැතිපොළු අරගෙන කණ්ඩායම තව කණ්ඩායමකට පාර දෙන්න පටන් ගත්තා. ආරක්ෂාව නැති වුණා. ආරක්ෂාවට මිනිස්සු කඩුපොළු ගෙවල් වල තියාගත්තා. වැඩිපුර ආරක්ෂාවට ගිනි අවි හදන්න පටන් ගත්තා. ප්‍රාන්තයක් ප්‍රාන්තයකට විරුද්ධයි. ඒ මිනිස්සු මේට આવොත් ගන්නවා, මේ මිනිස්සු ඒට આવොත් ගන්නවා. මේ හොඳට හිටපු මිනිස්සු කණ්ඩ බොණ්ඩ දීලා හොඳට ස්වභාවික පරිසරයේ නිදහස ජීවත් වෙන්න දීලා වෙච්ච දේ. විශ්වය කල්පනා කරා මාර වැඩේ. හැමදේම දුන්නානේ, කාලා බිල හොඳට ඉන්න තිබුණානේ. ඇයි දන්නේ මිනිස්සු මායින් වලට ගා ගන්නවා, අපේ ප්‍රාන්තය කියනවා, අපේ ගම කියනවා, අපේ රට කියනවා, බෝඩර් කියනවා, වීසා කියනවා, ඉල්ලීගල් එන්ට්‍රි කියනවා, ඕවර් ස්ටේ කියනවා, උල තියනවා, වෙඩි තියනවා, එල්ලනවා. මොකද්ද මේ උනේ? හොඳට හිටියනේ කාලා බීලා. නිදාසේ හිටියනේ. හැමදේම දුන්නානේ. වරප්‍රසාද ටික ඔක්කොම අයින් කරා. කෑම පැය 12ක් විතර මාංශෙලා හම්බ කරලා කා ගන්න. වතුර බෝතල 150යි. නිකන් දුන්නේ නෑ. දැන් දෙන්නේ නෑ. දැන් දෙන්නේ නෑ. ආරක්ෂාව දොරවල් 20ක් විතර දාලා ඇතුළට වෙලා ඉන්න. යතුරු ටික කරේ එල්ල ගන්න. ආරක්ෂාව මන් දෙන්නේ නෑ. අම්බලන් වල නිදාගෙන නිදාසිට මිනිස්සු. අබමල් රේණුවක කරදරයක් නැති මිනිස්සු. ස්වාමීන් රත්තරන් බඩු ලොකර් වල තියාගන්න. නිකන් කරේ දාගෙන පාරේ යන මිනිස්සු. ලොකර් වල තියන්නේ. තියෙනව රත්තරන් බඩු දාගෙන යන්න බෑ. ආරක්ෂාව නැහැ. ඒ தත්ත්වයටපත් වුණා. මේක බුදුහාමුදුරන්ගේ වරදක්ද? විශ්වයේ වරදක්ද? නෑ. මිනිස්සුන්ගේ තියෙන උම්මත්තකකම. සබ්බේ පෘතුජන උම්මත්තකා කියලා බුදුරජාන් වහන්සේ කියපු එකේ යථාර්ථය තිරේ පිටිපස්සේ කතාව ඕක. ඔක්කොම කියන්න බෑනේ. ඉතින් අපේ තියෙන දුර්වලකමට අපි ඔක්කොම කිව්වා. හැමදේම තිබුණලු. කාලා බීලා සහෝදරත්වෙන් නිකන් ඉන්න බැරුව මිනිස්සු මායින් අදාගෙන වැටවල් අදාගෙන ගම වෙන් කරගෙන අපේ ගම කියලා අනිත් ගමට ගහන්න ගත්තා. ඒ ගම මේ ගමට ගහන්න ගත්තා. ගන් ටික එකතු වෙලා ඒගොල්ලෝ අර පළාතේ මේගොල්ලෝ මේ පළාතේ පළාත් වලට ගහන්න ගත්තා. පළාත් ටික ඔක්කොම එකතු වෙලා අපේ රට අනිත් රටට ගහන්න ගත්තා. හැමදේම තිබුණාම තොළුව අවුල් වෙනවලුනේ, ડિප්‍රෙෂන් වෙනවලුනේ. ඕනට වඩා නිදාස දුන්නාම තොළුව කුරුවල් වෙනවලුනේ. ඒක තමයි මහ පොළොවට උනේ. දැන් මිනිස්සු තිරිසන්නු වෙලා. සත්තු ඊට වඩා හොඳයි. ඒ තත්ත්වයටපත් වෙලා හැමදේම තිබිච්ච පොළව. දැන් ඔක්කොම සල්ලි වලට ගන්න. උලන් සල්ලි වලට ගන්න ඕනේ. උලන් සල්ලි. වතුර රජයෙන්ම දෙනවා. සමහර දවස්වලට ටැංකිය සුද්ධ කරලා ටැප් එක හරිනකොට විනාඩි 20ක් විතර උලන් තමයි එන්නේ. ඒ උලන් එනකොට මීටරේ කැරකෙනවා. උලන් වලට සල්ලි දීලා තමයි වතුර බොන්න ඕනේ. කැම නැතුව මෙච්චර මිනිස්සු අසරණ උනේ මිනිසුන්ගේම දුර්වලකම නිසා. අද ගොඩාක් අයට ආරක්ෂාව නැත්තේ මිනිසුන්ගේම අසත්පුරුෂකම් නිසා. ආයතන 6 පිනවන්න ගිය නිසා. කායානුපස්සනාවේ පෘථජන ස්වභාවය. මිනිස්සු පෘථජන වෙලා මේ කය පිනවන්න ගිහිල්ලා. කයේ තියෙන ආයතන 6 විඳින්න ගිහිල්ලා
පෘථුවියට වෙච්ච දේ ඒ සත්ව වර්ගයාට වෙච්ච දේ. පෝසත් දුප්පත් කියලා ભેදයක් ඇවිල්ලා. වැඩි කුලයේ අඩු කුලයේ කියලා කුල ભેදයක් ඇති වෙලා. වදින පිළිපදින ආගමට අදාළ ආගම් ભેදයක් ඇති වෙලා. පක්ෂ ભેදයක් ඇති වෙලා. ಜಾති ભેදයක් ඇති වෙලා. පෘථුවියේ ඉපදිච්ච සියලු සත්වයෝ පෘථුවි වාසීන් එකම ජාතියක්. one planet one nation. එක පෘථුවියක් එක ජාතියක්. ඇඟිලි පයේ ජාතියක්. මොකද උනේ? ಜಾති 5000ක් විතර ඇදුවා. අසවල් ಜಾති, මෙසවල් ಜಾති, භාෂාවල් 5000ක් විතර ඇදුවා. හරිම සංකීර්ණයි. කොමියුනිකේට් කරන්න බෑ. තම තමන්ට භාෂාවල් හදලා, තම තමන්ගේ රටට භාෂාවල් හදලා. ඒගොල්ලෝ කියන්නේ අපේ භාෂාව ඇදුවේ අසුවලා. එයා තමයි ඒ ප්‍රදේශයේ මිනිස්සු විකෘති කරලා තින්නේ. ඒ මිනිස්සුන්ට ඒ පණිවිඩය කියන්නේ ඒ භාෂාව ඉගෙන ගන්න ඕනෙලු. අපේ දේවල් දැනගන්න ඒ මිනිස්සුන්ට මේ භාෂාව ඉගෙන ගන්න ඕනෙලු. භාෂාව ඉගෙන ගන්නකොටම ආයුෂ ඉවරයි. අයන්න කියනකොටම ආයුෂ ඉවරයි. ඉතින් කොහොමද මිනිස්සු ආධ්‍යාත්මික දේ ඉගෙනගෙන පුරුදු කරන්නේ? කොයිද තියෙන වෙලාවල්? මෙච්චර විෂය හදලා අවුරුදු 11ක් සාමාන්‍ය පෙළ වෙනකම් උගන්වනවලු. සැනසෙන්න පුළුවන් විදියයි සෑයීමටපත් වෙන්න පුළුවන් විදියයි ඉගෙනවද දරුවන්ට? එක දරුවෙක් සැනසෙන්නේ නැහැ කිසිම දෙයකින්. සෑයීමටපත් වෙන්නේ නැහැ. එක වසරට පොත් මල්ලයි, දෙක වසරට පොත් මල්ලයි, 11 වසරට යනකොට පොත් මලු 11යි. ඩීමෝ බට්ටේකට පොත්. ඩීමෝ බට්ටේකට පොත් උගන්නපු රජයට ලද දෙයින් සැනසෙන්න ඕනේ, සෑයීමටපත් වෙන්න ඕනේ කියන ටික සිලබස් කරන්න බැරි වුණා. ගුරුවරුන්ට කීකරු වෙන්න ඕනේ, වැඩිහිටියන්ට කීකරු වෙන්න ඕනේ, ඉවසීමෙන් නියතමානීව කටයුතු කරන්න ඕනේ කියන එක ලියන්න බැරි වුණා. ඇයි පෑන තීන්ත නැහැ? මෙච්චර දේවල් ලේඛනගත කරලා මුද්‍රණය කරන්න පුළුවන් රජයට මේ මූලික ගුණධර්ම ටික ලියන්න බෑ. පන්සිල් පද ලියන්න බෑ. ඉතින් පිරියෙන්නේ නැතුව මොනවද කරන්නේ? පිරියෙනවා තමයි. යන මන් නැති වෙනවා තමයි. නියඟ එනවා තමයි. කෑම ඉල්ලලා මිනිස්සු හැමතැනම ඇවිදිනවා තමයි. ඒ අවස්ථාවෙන් කෑම තියෙන මිනිස්සු කෑම දීලා ඇග්‍රීමන්ට් රස්සම් කරගන්නවා. ණය දීලා ඇග්‍රීමන්ට් රස්සම් කරගන්නවා. තව තවත් දෙනවා. ඉල්ලන්නත් කලින් වැඩිපුරත් එක දෙනවා. එහෙම ණය ගන්න කැමති නැත්නම් පිනට දෙනවා. තෙල් නැවක් නිකන් දෙනවා. දැන් තෙල් නැවක් දුන්නානේ අපි හිතවත් වෙනවා. ඊට පස්සේ එකට තේ බොනවා. එකට කෑම කනවා. තව මොනවද ඕනේ කියලා අහනවා. දුන්නානේ තෙල් නැවක්. දැන් තව ගන්න පුළුවන් කියලා අපේ තියෙන ලෝභකමට, කෑදරකමට, මසුරුකමට දත් ගලවන්න පුළුවන් මේ කට්ටිය දත් ගැලවෙනවයි කියලා හිතාගෙන මේක ඕනේ කියලා කියන ඒවා දෙන්න ටිකක් අමාරුයි. පොඩි ගාණක් අය කරලා දෙන්නද කියලා අහලා දැන් ණයට දෙන්න දොරවල් අරිනවා. ඒ මුවාවෙන් දැන් ණයට දෙනවා. ඊට පස්සේ නේවා ඕනකට වඩා වැඩි ගාණට දීලා අර අඩුවට දීපු නිකන් දීපු එකටත් එක්ක බිල දානවා. කවදාරි දවසක එක්කෝ අපේ ණය දෙන්න නැත්නම් රට දෙන්න කියලා කියනවා. මූදට පයින්න. කලින් පීනන්න ඉගෙන ගන්න. මේ රට ගන්න හදන්නේ මේ කට්ටිය. ඉන්න තැනත් ගේත් අරගෙන පාරට දාන්න හදන්නේ. බැංකු වලින් එනවා. ටයිකෝඩ් දාපු නෝනාවරු මාත්‍රු ගෙවල් ගන්න එනවා. අනේ මාත්‍ය මොකද කරන්නේ? කුසිකර්මයනේ. කුසිකර්මේ. ඉතින් මේම උදැල්ලෙම කොටලා හරියනවද? ගමු ට්‍රැක්ටරයක්. ට්‍රැක්ටරයක් ගමු. අරගෙන ආයේ මේ ඔක්කොම ආලා කොළපාට කරලා ආදායම මාසෙට ලක්ෂ 5 දක්වා වැඩි කරමු. තියෙන්නේ අක්කරයයිලු.
ආන්න මෙච්චරයි, කොටන්න මෙච්චරයි, වපුරන්න මෙච්චරයි, පෝර මෙච්චරයි, වතුර බිල මෙච්චරයි, සේවකයන්ගේ පඩි මෙච්චරයි, ඒ මිනිස්යාගේ මාස වීදම මෙච්චරයි. ඔක්කොම කරලා ලස්සපාක් ඉතුරු වෙනවා. පුදුම කතාවක්. මේක කවදාකවත් වෙන්න බැරි එකක් නේ. එහෙනම් වී වෙනුවට ඩොලර් ඉපදෙන්න ඕනේ. එහෙම ඉපදෙන්නේ නැහැ. ඒ විදිහට මොනවාරි බොරු කියලා කොළ 40ක් විතර අස්සම් කරගන්නවා. කොළ 40ක් විතර අස්සම් කරගන්නවා. ට්‍රැක්ටරයක් දෙනවා, ට්‍රැක්ටරයේ මිල රුපියල් ලස්ස 15යි. ඒ ලස්ස 15යිනේ. ලස්ස 5ක් අපේ ගොවියන්ට විශේෂ වට්ටමකුත් දෙනවා. වට්ටමකුත්. ඉතින් වට්ටම විතරක් අරන් ගිහලා මේ මනුස්සර ජීවත් වෙන්න තිබුණානේ. ට්‍රැක්ටරේ අරන් ගිහලා පොලි හැදෙනවා, ටැක්ස් හැදෙනවා, ඩොකියුමන්ට් ගාස්තු හැදෙනවා, රජයේ ගාස්තු හැදෙනවා. කුසි උපකරණයක් නිසා ඒකට වෙනම බද්දක් හැදෙනවා කියලා ඔක්කොම ගණන් හදලා බලනකොට 1,18,00,000යිලු ට්‍රැක්ටරේ ගෙවල ඉවරනකොට මේ මිනිස්සයා මුළු ජීවිත කාලෙම කොටලා වී ඔක්කොම විකුණලා කන්නේත් නැතුව බොන්නේත් නැතුව බැංකුවට ගෙවලා අන්තිමට සරමත් විකුණලා ගෙවලා කමිසෙත් විකුණලා ගෙවලා අමුඩ පිටින් උදැල්ල තියාගෙන ගොවියා පාරේ හිටන් ඉන්නවා වගා කරන්න කොටන්න ඉඩමත් නැහැ ඉඩමත් විකුණලා අන්තිමට ට්‍රැක්ටරෙත් නැහැ කැඩුනාම කෑලිත් නැහැ බැංකුව වලින් කරන දේවල් නිකන් ඉන්න මිනිසුන්ට ණය දීලා මුළු රටේම මිනිසුන්ව ණයකාරයෝ කරලා ණය ගෙවන්න විදියක් නැහැ වාරිකේ ගෙවන්න විදියක් නැහැ ඒකට අදාළ ආදායම් නැහැ හොරකම් කරන්නත් බෑ තියෙන රස්සාවෙන් ඒවා නඩත්තු කරන්නත් බෑ මුළු රටේම මිනිස්සු 99%ක් ડિප්‍රෙෂන් වෙලා පොබිය නැති මිනිස්සෙක් වෙන්නන්ද වග කියන්න ඕනේ මා බැංකුව ඉතින් මිනිසුන්ගේ සල්ලි මිනිස්සු ළඟ තියාගත්තා දැන්. රජේ නඩත්තු කරන්න සල්ලි ඕනේ. ගෙදරින් ගේන්න බැරි නම් මොකටද රජය පිටවන්නේ? මිනිසුන්ට මිනිසුන්ගේ පාඩු වැඩි කරගෙන යන්න දෙන්න. මිනිසුන්ගේ සල්ලි ටික එකතු කරලා රට හදනවායි කියලා සේරම සල්ලි ටික එකතු කරලා රට ඇදුවද? හදනවා. 1930 ඉඳලා හදනවා. හදටත් හදනවා. ඒගොල්ලන්ගේ ගෙවල් ඒගොල්ලන්ගේ වත්කම් ඒගොල්ලන්ගේ අනාගතේ ඒගොල්ලන්ගේ දරුවෝ ඒගොල්ලන්ගේ අනාගතේ ඒගොල්ලන්ට ඉපදෙන දරුවෝ ඒගොල්ලන්ගේ අනාගතේ ඒගොල්ලන්ට ඉපදෙන දරුවෝ ඒගොල්ලන්ගේ අනාගතේ හදනවා ක්‍රියාදාමයේ තුල නිවැරදි භාවයක් නැහැ රජතුමා දුස්සීලයි රජතුමා ධාර්මික වෙන්න ඕනේ එයාගේ රට තමන්ගේ ගේ විදියට දකින්න ඕනේ. තමන්ගේ දෙමව්පියෝ දරුවෝ සහෝදරයෝ විදියට දකින්න ඕනේ. එයාගේ ගේ හදන්න ඕනේ. අවංක වෙන්න ඕනේ. සිල්වත් වෙන්න ඕනේ. එදාට මහ පොළොව බැබලෙයි. එතකම් මහ පොළොව අර උපමාවට කියනවා කවුද නන්ද කුමාරයා බුදුරජාණන් වහන්සේට භාග්‍යවතුන් වහන්සේ ජනපද කල්යාණි කියන්නේ එන වැදිච්ච වැඳිරියෙක් වගේ කියලා. ඒ වගේ රජ්ජුරුව සිල්වත් වෙනකන් ඒ රට එන වැදිච්ච වැඳිරියක් වගේ සස්වික වෙන්නේ නැහැ. රජ්ජුරුව හොරකම් කරන තාක්කල් රජ්ජුරුව රැට වෙස් වලාගෙන ගමේකින් හොරකම් කරනවලු උදේට ඔටුන්න දාගෙන රජකම් කරනවලු රටක් ඇදෙයිද රජ්ජුරුවන්ගේ රටට යහපත කරන්න රජ්ජුරුව කොමිෂන් ගන්නවලු හැදෙයිද රටක් රටේ ජනතාව වෙනුවෙන් මුළු ජීවිතේ කැප කරලා රජකමට ආපු රජ්ජුරුව කප්පම් ගන්නවලු මාර වැඩේ රටක් ඇදෙයිද ඇදෙන්නේ නැහැ කවදාවත් ඇදෙන්නේ නැහැ එන ගාපු වැඳිරියක් වගේ පොතේ තින්නේ එහෙම තමයි. ඇයි මේවා කියන්නේ? දේශපාලනයක් නෙමෙයි. මේ කය පිනවන්න ගියාම මේ ආයතන 6 පිනවන්න ගියාම මේ සත්ව කුලයට ඒ සත්ව ජීවත් වෙන පොළවට ඒ දේශයට ඒ රජයට
මොකද්ද වෙන්නේ කියන එක දැනගන්න ඕනේ. මේක කායානුපස්සනාවේ ගොඩාක් වටිනාම කොටසක්. මම යහපත් වුණොත්, මම සංවර වුණොත්, මම සිල්වත් වුණොත් හොඳට දැනගන්න මම විතරක් නෙමෙයි හැදෙන්නේ. මම ඉන්න ගම හැදෙනවා. ගම් ටික හැදෙනකොට ප්‍රදේශය හැදෙනවා. ප්‍රදේශය හැදෙනකොට පළාත හැදෙනවා. පළාත් ටික හැදුනාම රට හැදෙනවා. රටවල් හැදුනාම ලෝකෙම හැදෙනවා. ඒක පුද්ගල සාමය තුලින් තමයි ලෝක සාමය අටගන්නේ. එහෙම නැත්නම් ලෝකයට සාමයක් ගේන්න බෑ. අර දියසෙන් කුමාරයා ඇවිල්ලා මේවා නිවැරදි කරයි වාගේ අපි තායේ චරිතයක් හදන සාම කුමාරයා කියලා. කවදාරි දවසක සාම කුමාරයා කියලා කෙනෙක් ඇවිල්ලා සාමය ඇති කරයි. සියලු දෙනාට ගෙවල් ගන්න කියලා සාමය බෙදා දෙයි. සාමයෙන් ඉන්න කියලා දෙයි කියලා මිනිස්සු කැටිපොළු අරගෙන ඉතින් ඉන්නවා අලහත් වෙලා. සාම කුමාරයා යනකම් කවදාවත් එන්නේ නැහැ. අපේ සාමය අපි ළඟ තමයි තියෙන්නේ. අපි සාමයෙන් හිටියොත් සාමය ලැබුණා. සාමයෙන් ඉන්න බැරිද ගැටෙනවද? කවදාවත් හම්බෙන්නේ නැහැ. දියසෙන් කුමාරයා ඇවිල්ලා පෘථුවිය නිවැරදි කරයි කියලා හිතනවා නම් ඒක මෝඩකමක්. දියසෙන් කුමාරයා ඇවිල්ලා මොනවද කියන්නේ? සිල්වත් වෙන්න. ඉතින් සිල්වත් වෙන්නකෝ. ඇවිල්ලානේ දියසෙන් කුමාරයා. ඉතින් ඒ මනුස්සයා ඇවිල්ලා වේවලන් ගගා කියන්න ඕනේද පන්සිල් පදපා? අපි දන්නේ ළඟ ඉන්න මනුස්සයාට ගැව්වොත් රිදෙනවා කියලා අපි දන්නේ. අනුන්ගේ දේ උදුරගත්තොත් ඒ මනුස්සයා කලබල වෙනවා කියලා දන්නේ. අපිට කවුරු හරි කරදර කරනවට අපි කැමතිද? නෑනේ. ඉතින් කරදර නොකර ඉන්න. ඉතින් ඕකට දියසෙන් කුමාරයා යන්න ඕනේද? එහෙම දියසෙන් කුමාරයා ඇවිල්ලා කටින්දුල් ගාලා ආයන්න කියලා ඉන්න ඕන විදිය, කන්න ඕන විදිය, අඳින්න ඕන විදිය කියලා දෙනවා නම් අපි ඔක්කොම බබ්බෝ. මේ රටේ කෝටි දෙකමාරම බබ්බෝ. බබ්බු නලවන්න තමයි එන්නේ. දියසෙන් කුමාරයා බබ්බු නලවන අය කෙනෙක් නෙමෙයිනේ. අපිත් බබ්බු නෙමෙයිනේ. අපිට හොඳට තේරෙනවානේ. ඉතින් එනම් පන්සිල් පද පරකෙමු. සංවර වෙමු. කිසිම කුරා කුඹයකට කරදරින් සා නොකරෙමු. අනුන්ගේ දේවල් කඩා වඩා ගන්න නැතුව ඉමු. අපි ළඟ තියෙන දේවල් අනුන්ට දෙමු. සහෝදරත්වයෙන් ඉමු. සිල් වලට අනුව ජීවත් වෙලා ಗುಣධර්ම පුරමු. ආවොද්දියසෙන් කුමාරයාට කියමු ඊළඟ රිටර්න් ටිකට් එක දාලා යන්න කියලා. ඇයි? ආවට වැඩක් නැහැ. සේරම ටික ඇදිලා. ඇවිල්ලා මොනවද කරන්නේ? ඒ ටික අපිම කරගත්තා. අපේ ගම අපි පිරිසුදු කළා. අපේ වැව් ටික අපි සුද්ධ කළා. අමුණු ටික අපිම බැඳගත්තා. ආස් වතුර ටික එකතු කරගත්තා. අපිම වගා කරගත්තා. අපිම අපේ ලයිට් කණු ටික කෙලින් කරගත්තා. අඩුපාඩු ටික අදාගත්තා. පොල් අරගෙන තෙල් ඉදවලා රැට ආලෝකය ගන්න ගමට හැමදාම තෙල් ටික අපිම බෙදාගත්තා. වී ටික කපලා ගමේ හැමෝටම අවශ්‍ය විදිහට බෙදලා දී ගත්තා. ඉතුරු වී ටික අල්ලපු ගමට යවුවා. දැන් දියසෙන් කුමාරයා ඕනේද? නෑනේ. එකමුතුව ඉඳලා වගා කරගෙන කාලා බීලා වැඩි ටික දෙන්න අපි දක්ෂ නෑ. සමගින් ඉන්න දක්ෂ නෑ. එක පවුලක් විදිහට ජීවත් වෙන්න අපි දක්ෂ නෑ. දියසෙන් කුමාරයාවත් ඕකනේ කියලා දෙන්න ජීවන රටාව. අපි ජීවත් වෙන්න කැමති නෑනේ. ඉතින් දියසෙන් කුමාරයා ඇවිල්ලා මොනවද කරන්නේ? එයාත් කැම ටිකක් කාලා කොත්තුවක් කාලා යයි. එයාට කරන්න දෙයක් නෑනේ. කරන්න අපි කැමති නෑනේ. කියන දේ අහන්න කැමති නෑනේ. කියන විදිහට ඉන්න කැමතිත් නෑනේ. යහපතට එකඟ නෑනේ. අයහපත නිවැරදි කරගන්න සූදානම් නෑනේ. දියසෙන් කුමාරයෝ නෙමෙයි. ලක්ෂයක් ආවත් මුකුත් කරන්න බෑ. කරන්න පුළුවන් තත්වයක අපි නෑ. සුදුසු නෑ. යහපත් ලෝකේ හදන්න යහපත් මිනිසුන්ට ඇඩ්මිෂන් දෙන්න ඕනේ. එහම ඇඩ්මිෂන් දෙන්න සුදුසුකම් නෑ අපිට. කය පිනවන්න ගියාම මුළු පෘථුවියම විනාශ වෙනවා. කායානුපස්සනා භාවනා යෝගින් විදියට මෙන්න මේ ධර්මතාවය දැනගන්න. කය පිනවන්න ගියාම, කය කියන්නේ ආයතන 6. ඇස කන දිව නාසය සමසිත පිනවන්න ගියාම, ඒ කාමයන් විඳින්න ගියාම මුළු පෘථුවියම විනාශ වෙලා තමයි නවතින්නේ. පෘථුවිය බේර ගන්න ඕනේ නම් කය කාමයන්ගෙන් පිනවන එක නතර කරන්න ඕනේ. සීමා කරන්න ඕනේ. සංවර කරන්න ඕනේ. පිළිවෙල කරන්න ඕනේ. ඒකට අරියට මග සරණං ගච්ඡාමි. බුදුරජාණන් වහන්සේගේ සරණ විතරමයි දැනට තියෙන්නේ උත්තරයකට. වෙන සරණක් හම්බුනොත්
පාවිච්චි කරමු. දැනට 2600ක් දක්වා වෙන උත්තරයක් නෑ මේකට. ආර්ය අෂ්ටාංගික මාර්ගය කරනකොටගෙන අපේ චරිතය අපි නිවැරදි කරන්න ඕනේ. අපේ ජීවන රටාව හදන්න ඕනේ. කායානුපස්සනාව. අපි ජීවත් වෙන්න ඕනේ කොහොමද? දකින්න ඕනේ කොහොමද? කතා කරන්න ඕනේ කොහොමද? සවන් දෙන්න ඕනේ කොහොමද? අනිත් ජීවින් එක්ක ගනුදෙනු කරන්න ඕනේ කොහොමද? සමගියෙන් සාමයෙන් එක පවුලක් විදියට වාසය කරන්න ඕනේ කොහොමද? එකමුතුකම අපි තුලින් ගොඩනගා ගන්න ඕනේ. එකට ඉන්න ඕනේ. බෙදා හදා ගන්න ඕනේ. එක්කෙනාට එක්කෙනා සත්කාර කරන්න ඕනේ. උදව් කරන්න ඕනේ. ඉරියර කරදර හිංසා කරන දේවල් වළක්ව ගන්න ඕනේ. මම විතරක් නෙමෙයි මුළු පෘථිවියම යාපත් වෙනවා. කායානුපස්සනාවේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඊටාම වැදගත් කොටසක්. කය තේරුම් ගන්න ඕනේ. කය මොකද්ද කියන එක තේරුම් ගන්න ඕනේ. ඇයි මේ කය මේ ආශ්‍රව පිනවන්න උත්සාහ කරන්නේ කියන එක දැනගන්න ඕනේ. ඇයි මේ කය කාමයන් පස්සේ යන්නේ? එහෙම ගියාම මොකද්ද කයට වෙන්නේ? මේ කය දරාගෙන ජීවත් වෙන මේ පෘථුවියට මොකද්ද වෙන්නේ? මගේ සත්ව කුලය, මනුලෝකය, ඒ මනුලෝකෙට මොකද්ද වෙන්නේ? ඔක්කොම විනාශ වෙලා යනවා. කායානුපස්සනා භාවනා යෝගින් ජීවිත දර්ශනය, ජීවිතයේ යථාර්ථය තේරුම් ගත්ත උත්තමයෝ කායානුපස්සනා කට්ටිය. කායානුපස්සනාව හරියට අවබෝධ වුණාම ඔබ වහන්සේලාට පුළුවන් කෝටි 800ටම ජීවත් වෙන ජීවන ප්‍රතිපදාව කියලා දෙන්න. අලුත් ලෝකයක් හදන්න පුළුවන්. අර පොඩි ළමයි ගේ ඇතුලේ ගෙයක් හදලා සෙල්ලම් කරන්නේ. ඒ වගේ මේ පෘථිවිය තුළ තව පෘථිවියක් හදන්න පුළුවන්. අලුත් ලෝකයක් හදන්න පුළුවන්. අලුත් ජීවන රටාවකට මිනිස්සු ඇතුල් කරන්න පුළුවන්. කායානුපස්සනාව ජීවන රටාවක් විදියට දේශනා කරන්න පුළුවන්. සලායතනවල ක්‍රියාකාරීත්වය අපට එන අලාභහානි විදියට දේශනා කරන්න පුළුවන්. ආර්ය අෂ්ටාංගික මාර්ගය යාපත් සත්‍යයකට හම්බෙන ප්‍රයෝජන ටිකයි වාසි ටිකයි විදියට පෙන්වලා දෙන්න පුළුවන්. කවුද අකමැති? වාසි ලැබෙනවට, ප්‍රයෝජන ලැබෙනවට ඔක්කොම ආර්ය අෂ්ටාංගික මාර්ගයට අනුගත වෙයි. මුළු පෘථිවියම නිවැරදි වෙයි. කායානුපස්සනාවේ ජීවිත යථාර්ථය. මේකත් අනිවාර්යයෙන්ම කායානුපස්සනා භාවනා යෝගින් දැනගන්න ඕනේ. මේ කය රාත් වෙලා පිරිනිවන් පාන්න පාරමී පුරන්න ලැබිච්ච එකක්. කාමයන් පිනවන්න නෙමෙයි. පිනවන්න ගියොත් කාමයන් වෙන දෙයක් දැනගන්න ඕනේ. ආදීනව අපි දැනගන්න එපාය. මට වෙන්නේ මොනවද? මගේ ගමට වෙන්නේ මොකද්ද? මගේ රටට වෙන්නේ මොකද්ද? මම ඉන්න පෘථුවියට වෙන්නේ මොකද්ද? මේ ටිකක් දැනගන්න ඕනේ. සියලු දෙනාටම තෙරුවන් සරණයි.